ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා. අද කියලා දෙන්නේ පැණි දොඩම් බීමක් හදාගන්න විදිය. පොඩි වෙනසක් කරලා තමයි අපි අද පැණි දොඩම් එක හදාගන්නේ. ඉතින් ඔයාලා අපේ channel එකට අලුත් නම් subscribe කරලා එකතු වෙන්න. රසවත් අදහසත් අපිට පහලින් comment කරා යන්න. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද හදාගන්නේ කියලා. අපේ මේ පැණි දොඩම් බීම එකට මේ විදියට පැණි දොඩම් අරන් තියෙනවා. මම අද පැණි දොඩම් ගෙඩි 5ක් අරන් තියෙනවා. ඊට පස්සේ ඒකට දෙහි ගෙඩියකුත් දානවා. ඊට අමතරව රසායන ලුණු ඕන, සීනිත් අපිට උවමනා ප්‍රමාණයට දාන්න පුළුවන්. ඊට පස්සේ පාට පොඩ්ඩක් එකතු වෙන්න එක්කම රසත් වැඩි වෙන්න සන්කුයික් එකකින් පොඩ්ඩකුත් එකතු කරනවා. ඊට පස්සේ අපිට වතුර ඕනේ. වතුර එක්ක අයිස් වතුර ගන්න, එහෙම නැත්නම් අයිස් කැට එකතු කරන්න. මම අරන් තියෙන්නේ අයිස් වතුර. මේ විදියට අපි කපා ගන්න ඕනේ. මේ පොත්ත අරින්න ඕනේ. මේ විදියට මිරිකන්න අමාරුයි. ඒ නිසා පොත්ත චුට්ටක් අරිනවා. මේ විදියට මම සේරම ගෙඩි ටික සුද්ධ කරගත්තා. ඊට පස්සේ අපි මේ විදියට දෙකට කපාගෙන තියාගමු මිරික ගන්න. දැන් අපි මේ ටික මිරික කමු.
දොඩම් ගෙඩි ටික සේරම මිරික ගත්තා. දැන් මේ විදියට දෙහි ගෙඩියත් මිරික ගමු. පස්සේ අපි සන්ක්වේක් එකෙන් චුට්ටකුත් එකතු කරන්න ඕනේ. පොඩි පාටක් එකතු කරගන්න තමයි ඕනේ. මම ඒ නිසා හැන්දෙන් දෙකක් දානවා. ඊට පස්සේ සීනි වලින් මම හැඳ 3ක් එකතු කරනවා. ලුණුත් මේ විදියට හැන්දෙන් කාලක් විතර එකතු කරගන්නවා. ඊට පස්සේ වතුර මේ විදිය පොඩි පාටක් එන්න ඕන නිසා තමයි සන්ක්වේක් එකෙන් දැම්මේ. ඊට පස්සේ අපි මේක බ්ලෙන්ඩර් කරගමු. තේ හැන්දෙන් උනත් කලවම් කරන්න පුළුවන්. ඒ වුණාට සීනි ටික හොඳට දිය වෙලා එන්න තමයි මේ විදියට බ්ලෙන්ඩර් කරන්නේ. මේ විදියට වීදුරුවට අපි එකතු කරගමු. ඉතින් ඔන්න රසවත් පැණි දොඩම් පානයක් හදාගෙන ඉවරයි. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු.